හැදුනේ වැඩුනේ මං 100 ගාව. පොඩි කාලේ තමයි. මගේ 100 තමයි ජීඩාවිනස් කියන්නේ. සුද්ධකොට බෙන්තර පඤ්ඤ ජීටි. ඔහු තමයි ඉතින් විශ්ණු කර්මාන්තේ ගෙනාවේ බෙන්තරට. බෙන්තරට ගෙනල්ලා ගෝලියෝ 18ක් විතර වැඩ කරා. එයා මං පොඩි කාලේත් හිටියා 20ක් 25ක් විතර වැඩ කරන කට්ටිය. ඊට පස්සේ ඉගෙන ගත්තා සෑහෙන කට්ටිය. ඉතින් ඒ කට්ටියත් එහෙම දැන් නැහැ. දැන් මං තමයි ඉතින් කරගෙන යන්නේ. මෙතනින් බර ගහන්න කියලා කියනවා. මෙතනින් මුණ ඇස්සයින් කරන්න. ඉතින් ඔයගේ කියලා දෙන්න. නමුත් ඉතින් මාත් ඉතින් බලන් ඉන්නවා ගොඩක් කියලා ටිකක් කළා. ඊට පස්සේ ඉතින් මං ඒක අයින් කරනවා. එහෙම තමයි මුණ ගොඩක් කපන්න කියලා. කපන පංගුව අයින් කළා දැන් මම ගොඩක් ඉතින් මං කපන ඒවා වැරදෙනවා. ඒ වගේ තමයි ඉතින් කපලා තමයි දැන් නම් ඉතින් දෙයියනේ කියලා 100ට පින සිද්ධ වෙන්න ඕනම දෙයක් කරගන්න. දැන් හිතුනොත් තමයි පැන්සල් ඉරක් ගන්න නැත්නම් අර නියන දැන් මට අතටම හුරු වෙලා මං ඒක ඒ ලයින් එකෙන් ගහගෙන යනවා. හැන්දෑන් ඉන්නේ නැහැ. ඒක මට දැන් පුරුදු වෙලා තියෙනවා. ඒ ඉතන නම් 100 එක කරන්නේ නැහැ. 100 ගෙනින්ම ටිකක් ගහලා මේ පැත්තට වෙනමයි මේ පැත්තට වෙනමයි කියලා කොටේ මැනලා තමයි නේද? දැන් මට අර පුරුද්දට මම හිතින් ගහනවා. දැන් යම් කිසි මුණක් මූණේ බඳින්න කපන මූණක් කපනවා නම් තමයි ඒක මැනලා කොටලා හරිය ගානට කපන්න ඕනේ. දැන් අපි අලෙවියේටන් කරන්නේ. අලෙවියේට කරනකොට එච්චර අපි ආර හිතන්නේ නැහැ මූණ අපි බලන්නේ මේක කීයකට හරි උකුණ ගන්න පුළුවන් ප්‍රමාණයට කපන්න ඕනේ කියන මතේ නියන. දැන් සන්නේ මූණක් වුණත් හොඳට කපනවා නම් මූණේ බඳින්න එක දවසකට එකමාරකට කපන්න බෑ. දැන් අපි බිස්නස් එකට කපනවා නම් අපි දවසට 3ක් ගන්නවා. මොකද අපිට බලන්නේ සල්ලි ගන්න ප්‍රමාණය බලන්න. ඉස්සර එහෙම නෙවෙයි දැන් ඉස්සර මූණක් කැපුවොත් අපේ සීයලා දුමේ දානවා. මාගෙට බර ගහලා දුමේ දානවා. අපි දුමේ දාන්නේ නැහැ අපි වෙලාවෙන් මට්ටම් කරනවා. එතකොට අර මූණ පැවැත්ම වැඩි. දැන් ඒ දුමේ දා මූණ අරගෙන දැන් සුද්ධ කරන්න ගන්න. දුමේ දැම්මම බදාර දුම් ආහාරය වැදුනන් පස්සේ මූණ මේ ලීය හයි වෙනවා. ලීය හයි වෙනවා ලීයට ගුල්ල ගහන්නෙම නැහැ. කඳුළු ලීයට කොහොම ගුල්ල ගහන්නේ නැහැ. ඊටත් වඩා කාලයක් පවතින්න පුළුවන් මේ ඒ ලීය. තෙත හිඳින්නේ දුමෙන්. දැන් අපි එහෙමනේ අවුවේ පොඩ්ඩක් තිබ්බා මූණ කැපුවා. ඒ වෙලාවෙන් මට්ටම් කරා ඊට පස්සේ දවදී පුළුවන් නම් තින්තක් ගන්නවා තමයි අපි බලන්නේ. ඉස්සර මූණ අඩුපාඩු වෙන්නේ නැහැ. මූණක බඳින මූණේ අඟල් 6ට කපනවා නම් මේ අඟල් 6ට කපනවා මූණ. මේ මූණේ බඳින අඟල් 6යි තියෙන්න ඕනේ කියලා මේ විවතෙන් මෙහෙම ගත්තාම පස්සේ මූණේ බඳින්න මෙතන සෙට් වෙනවා. මෙතන එකට දැස්නාම මූණේට හරි. දැන් අපි එහෙම හිතන්නේ නැහැ. අපි කපන්නේ අර සංචාරක ව්‍යාපාරයකට දැන් බැස්සන්න සංචාරකයන්ගෙන් ජීවත් වෙන නිසා සංචාරකයට අවශ්‍ය විදිහට දැන් මූණ කැපෙන්නේ. යම් කිසි කවුරු හරි ඉන්නවා මූණේ බඳින්න මූණක් කිල්ලුවොත් තමයි ඒ විදිහට ටිකක් අර හොඳට කපලා දෙන්නේ මූණ. හොඳට කපලා මූණ අලුවේ කරන්නත් බෑ දැන්. මූණේ බඳින්න මූණ. අපේ ගමේම විස්මුණු කපන අයගෙන් ඉන්නවා 4-5 දෙනෙක් මේ වුණාට ඒගොල්ලෝ මේ දැන් නම් කපන්නේ නැහැ ඒගොල්ලෝ කුලි වැඩ කරන්න යනවා එක එක කරන්න යනවා ඒ වුණාට ඒගොල්ලන්ට ප්‍රමිතියේ මුණක් කපන්න බෑ. ප්‍රමිතියේ මුණක් කපන්න බුල තව එක්කෙනෙක් වෙන අපි සුදු වාසුන් නැහැ කියලා එයාට පුළුවන්. ඒ යරණ වෙන මිනිහෙක් නැහැ කපන්න. නාගරාසයක් කපන්න, ගින්ජර රාසයක් කපන්න මූණේ දාන මුණක් කපන්න බෑ කාට. කපලා අඳින්න බෑ පංගු අයට. කපන්න පුළුවන් අඳින්න බෑ. දෙකම බලන්න බෑ. අපි දැන් පුරුදු වෙලා තියෙන මේක මේ රස්සාවට. දැන් වෙන රස්සා අපිට කරන්න බෑනේ. දැන් මේක පොඩි කාලේ ඉඳන්ම කරලා වෙනත් දෙයක් නෑ අපිට කරන්න. වෙනත් නිර්මාණයකුත් නෑ. අපි ඉතින් එක එක නිර්මාණ කර ඉන්නවා ඉතින් එක එක Tamanට හිතන දේවල් දැන් මම ට්‍රිවිල් මුණක් ගහලා තියෙනවා. ඒ වගේ එක එක මම ඔය ඊගල් මූණ එක එක ඒවා ගහන මොඩර්න් ආර්ට් ඒ වගේ ගහලා ඉතින් අර එදිනෙදා සංචාරකයන්ගෙන් ජීවත් වෙන්න මාර්ගයක් තමයි හදාගෙන තියෙන්නේ. අර දන්න කර්මාන්තේ නෑ. අම්බලන්ගොඩ තියෙන සම්ප්‍රදාය බඩු කර්මාන්තේ කරපුවම ආරිපාල මහත්තයනි විස්මුණු කර්මාන්තේ කරේ. දැන් අපේ ආසීයල එහෙම නෙවෙයිනේ. මේකෙම හැදිලා මේකෙම හැදිච්ච අය. දැන් කෝලං කුට්ටමත් අපේ සීයලා තියෙන මට කියලා තියෙන අනුව මේ ජයසේකර මහත්තයලාගේ 100ගේ පරම්පරාවෙන් මේ කෝලං කුට්ටම හැදුනේ. ඔය කෝලං කුට්ටම හැදිලා තමයි අපේ සීයලා කියලා තියෙන්නේ මට මෙහි කට්ටිය තමයිලු ඒ දවස්වල කරත් වෙලින් ගිහිල්ලා තියෙන්නේ කෝලන් නටන්න. ඒ කෝලන් නටන්න ගිහිල්ලා තමයි ඔලබොඩුව බොල්තු මේ ඔය තියෙන්නේ ගෝන පොළ බට්විරේ හැදිච්ච කර්මාන්තයක් නෑ. ඒගොල්ලන් දන්න ශිල්පයක් නෑ. කවුරක්වත් දීපු ශිල්පයක් නෙමෙයි. මේ කට්ටිය අරන් ගියා කෝලං කුට්ටම. මේගොල්ලෝ අසනීප වුණා. ඒගොල්ලෝ ඉබ්බ කඩලා විල අරගෙන මේ කෝලම් මූණු කප මේ විදිහට හදලා පුරුදු වෙලා තමයි ඒගොල්ලෝ කර්මාන්තකාරී වෙලා තියෙන්නේ. නමුත් ඒගොල්ලන්ගේ ශිල්පයක් නැහැ. ඒගොල්ලන්ට ගුරුවරයෙක් නැහැ. ගුරුවරයා මෙහෙ. බෙන්තර සම්ප්‍රදායෙන් අරන් ගිය ටික තමයි ඔය ඒගොල්ලෝ දැන් ඒවා කොපි කරලා ගහගෙන. ඔය නාගරාක්ෂය කියන මූණ හදාගත්තේ අපේ සීයා. ඒ නාගරාක්ෂය අනිත් අය කපන්නේ නැහැ. පූර්ණ රාක්ෂය කියලා කපන එක එක විදිහට එක එක මේ කරන. නමුත් මන්නම් දැන් ගොඩක් දුරට මොඩර්න් කරන්න වැඩි. දැන් මොඩර්න් කරන්නේ මොකක් කරන්නේ නෙවෙයි. ගොඩක් අරක යන්නේ නැති හන්ද මේ මොඩර්න් එක ටිකක් යම් කී තැනකට මේ හම්බ කරන්න පුළුවන්.
දැන් මොඩර්න් එකට කාලයක් යන්නේ නැහැ. දැන් මට හිතුණා ෂැඩෝ එකක් ගන්න. ඒ ෂැඩෝ එක ගැහුවා. ඒ වෙස්පූනට යන කාලේ නෙමෙයි ෂැඩෝ එකට යන්නේ. එතකොට අරක ගානකට අඩුවට දෙත හැකි මේක වැඩියට දෙත හැකි. අරකට මහන්සි වෙලා අපි හුඟක් කල් මහන්සි වෙනකොට ඒක අපිට අලෙවි කරන්න තැනක් නැහැ. දැන් මේ රජයකින් අපිට දීලා නැහැ නේ යම් කිසි දෙයක්. දැන් මෙච්චර කල් ඉන්නව රජෙන් කියලා බැලුවේ නැහැ නේ. එක රජයක් ගන්න නැහැ. දැන් මටත් අවුරුදු 49ක් විතර වෙනවනේ. එක රජයකින් අපිට පිහිටක් නැහැ නේ මේ ස්මුණු කර්මාන්ත ගෙනියන්න ඕනේ. දැන් අපේ ශිල්පේ දැන් අපි සීයලන් ඉදිකන වේරලා මේ ජීවත් වෙනවා අපි දැන්. පෙන් දැන් යම් කිසි දීදිද අපෙන් ජීවත් වෙනවා. දැන් අපිට අපිට උගන් අපි දන්න වුණාට ඉගෙන ගන්න එක්ක එන්න කැමති නැහැ නේ අපිට ගාව. අපිට සර් කියන්න කැමති නැහැ, මහත්තයා කියන්න කැමති නැහැ. ඒ වගේ ප්‍රශ්නක් තියෙනවා. දැන් අපි පොඩි කාලේ අපි ආසාවෙන් හන්දන්නේ මේක දැන් ඉගෙන ගත්තේ අපිට 100න් හරි පිහිටුවේ. නැත්නම් ඉතින් පිහිටන්නේ නැහනේ. දැන් අපි ආසාවෙන් මේක බලන් හිටියා. බලන් ඉඳලා 100න් යන් ගියා ඉගෙන ගත්තා. ඉගෙන ගත්ත දේ අපි යන් ජීවත් වෙනවා. දැන් අපේ ළමයි වුණත් මේක බලන්නේ නැහනේ මේක මොකද්ද කියන එක. ළමයි කියන්නේ මේක මොකද්ද කරලා මේ තාත්තා මේ කොටයක් තඩි ගහගෙන ඉන්න මෙතනට වෙලා. උදේ ඉඳන් රැ වෙනකන් ඒක හරියන්නේ නැහැ ළමයින්. මොකද ඉතින් ඉදිරියට මේ කර්මාන්ත විවර වෙනවද? ලක්ෂලේ දවස් දෙකයි මම මඩු දැම්මේ. ඒ මොකද ලක්ෂලේ ගියන් පස්සේ එතන යටින් කීයක් හරි ගන්නවා. ලොක්කා. ඉතින් මගේ බඩුව පැත්තකට යනවා හොඳ බඩුව අර මේ ගෝණ පොළොව පැටවිල පැත්තේ බඩුව එළියට එනවා. ඉතින් මම මෙතනදී දුක් විඳින්න ඕනේ නැහැ මගේ මූණ දෙකක් තුනක් තියාගෙන. මම ගිහිල්ලා සර් ගාර්ම ගිහලා සර් මාත් මේ කර්මාන්තයක් කරන්න මම මෙච්චර කාලෙක මේ ආවුනේ මේ මමගේ 100ගේ රෙජිස්ටර් එකක් තියෙනවා. බෙන්තර මේ කොළඹ ලක්ෂලේ ගාල්ලේ තේරෙමේ තියෙන හන්ද මං ආවේ. ආයි මම බඩුව අරන් එන්නේ නැහැ කියලා මං එහෙම ආවෙන්නේ. ඉතින් අර ඩිමාන්ඩ් බඩුව තියෙද්දි අර සවුත් බඩුවක් දානවා එයාට යටින් කීයක් හරි ගන්න. ඒ වගේ තත්ත්වයක් තියෙන තමයි මම ඔය මේ ලක්ෂලට බඩු දෙන්න අයින් වුනේ. දැන් එතකොට අම්බලන්ගොඩ මේ ඉන්නවා මේ බන්දු මහත්තයාලා දැන් හරිපාල මහත්තයා පුතු. දැන් ඒ බන්දු මහත්තයා මලා ඒගොල්ලන්ට දක්ෂතාවයක් තියෙන යම් කිසික් කරගෙන යන්නේ අපිට. ඊට වඩා හරිස්චන්ද්‍ර මහත්තයා. හරිස්චන්ද්‍ර මහත්තයාට බෑනේ විස්මුණු කපන්න. අතකොළුවක් ගහන්න බෑ, නියනක් ගහන්න බෑ. නමුත් ශ්‍රී ලංකා ආණ්ඩුවේ මේ ශානු ජලන් ලක්ෂ 40ක් දුන්නා. රජේ ගාන. දැන් අපේ කීක ගෙවල් ගායකෙන් ගිහලා දැන් ගා වැඩ කරන්නේ. එයා කපා ගන්නේ. නමුත් එයාගේ තාත්තා කපු මූණක් තියෙනවලු 18 මේකේ. කලාභවන. තාත්තා කැපුවා කියලා පුතාට බැින වැඩක් නැහැ. ශානු ජලන් මොකටද එයාට දෙන්නේ? මේ කුඩා කර්මාන්තේ කරන මිනිස්සු පුද්ගලයන්ට දෙන්නේ ලක්ෂ 40 වුණා.